අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ අපොස උසස් පෙළ විභාගය සඳහා ඔන්ලයින් අයදුම් කරන ආකාරය ගැන. එතකොට මේ වීඩියෝ එකේ විදිහට අයදුම් කරන්න පුළුවන් පුද්ගලික අයදුම්කරුවන්ට විතරයි. ඔයා පාසල් අයදුම්කරුවෙක් නම් මේ විදිහට අයදුම් කරන්න එපා. විභාග ගාස්තු ගෙවද්දී ඔයාට පුළුවන් වීසා කාඩ් එකක් හරි මාස්ටර් කාඩ් එකක් හරි භාවිත කරලා ඔන්ලයින් පේමන්ට් එකක් කරන්න. ඒ විදිහට ඔන්ලයින් පේමන්ට් කිරීමේ හැකියාව ඔයාලට නැත්නම් තැපැල් කාර්යාලය හරහා මේ ගාස්තු ගෙවීමේ හැකියාව ලබා දීලා තියෙනවා. මේ විදිහට ඇප්ලිකේෂන් පුරවද්දී සමහර අයට යම් ගැටලු තියෙනවා. අපි ඒවා ඇප්ලිකේෂන් පුරවද්දී ඒ අදාළ තැන්වලදී පැහැදිලි කරගමු. ඔයාලා මීට කලිනුත් විභාග වලට විභාග දෙපාර්තමේන්තුවේ account එකක් හදලා ඇප්ලයි කරලා තියෙනවා නම් ඔයාලට ඒ account එකකින්ම තමයි මේකට ඇප්ලයි කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එකේදී අයදුම් පත්‍රය කොහොමද පියවරෙන් පියවර මුලින් ඉඳන් පුරවන්නේ කියන එක ගැන දක්වලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එක මුලින් ඉඳන් අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට මොකුත් ගැටලුවක් ඇති වෙන එකක් නැති වෙයි. එහෙම තවත් මොනවද ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, මම ඒකට රිප්ලයි කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනියක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් ඕනට දිනපතා අලුත් කරන රැකියා වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රය සමග නොමිලේම වූ එක. සුපුරුදු විදිහටම browser එක open කරලා rajayjobs.com website එකට එන්න. මම මේකේ link එක description එකේ දාලා තියන්නම්. හරි, මේ website එකේ A level examination online application කියලා එකක් ඇති. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. හරි, මේ page එකේ ඉහළම තියෙනවා GCE A level examination online application 2022 Department of Examination කියලා. ඊට පහළට එද්දී closing date එක තියෙනවා. closing date එක තියෙන්නේ 2022 8/19 වෙනිදා. ඒතර ඔයාලට 8/19 වෙනිදාත් application දාන්න පුළුවන්. සමහර විට මේ closing date එක extend වෙන්න පුළුවන්. එහෙම වුණොත් මම මේ වගේ වෙනස් වෙන තොරතුරු comment section එකේ pin comment එකක් විදිහට දාලා තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් comment section එක බලන්න. ඊළඟට full details කියලා එකක් දාලා තියෙනවා. අන්න ඒක අනිවාර්යෙන් ඔයාලා කියවන්න. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ apply කරන විදිහ සහ ප්‍රධාන කරුණු ටික විතරයි. ඊට අමතරව ඔයාලට මොනවා හරි ගැටලුවක් ආවොත් මේ විස්තරය කියවලා ඔයාලට විසඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා apply කරන්න කලින් අනිවාර්යෙන් කියවන්න. application එක සඳහා අයදුම් පත්‍රය යොමු කරන්න apply now කියන බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක press කරගන්න. apply now click කරලා ආවට පස්සේ ඔයා මෙන්න මේ වගේ page එකකට එන්නේ. මේකෙදි account එකට log වෙන්න තියෙනවා. කලින් account එක හදලා තියෙනවා නම් මෙතන personal account login කියන තැන ඔයාගේ ID card number එක ගහලා submit කරන්න. ඔයාට account එකක් නැත්නම් පහළ තියෙන register කියන බටන් එක click කරන්න. ඊට පස්සේ account එකක් හදාගන්න තියෙන්නේ. මෙතන මුලින්ම නම ගහන්න තියෙනවා. ඒකෙදි ඔයාගේ නමේ කොටස් දෙකක් ගෙවුවත් කමක් නැහැ, එකක් ගෙවුවත් කමක් නැහැ. ඊළඟට ID card number එක ගහන්න තියෙන්නේ. ID card number එක ගහද්දී හරියටම ගහන්න. මොකද පස්සේ ID card number එක මේක වෙනස් කරන්න බෑ. ඒ වගේම අලුත් අය නම් ප්‍රශ්නයක් නෑ. තනිකරම ඉලක්කම් තියෙන නිසා පරණ අයගේ නම් V අකුර තියෙනවා. V එකේ මෙතනදී V අකුර එහෙමත් ගහන්න. ඊළඟට mobile number එක. mobile number එක ගහද්දී දැනට වැඩ කරන number එකක් ගහන්න. මොකද ඔයා මෙතන register දුන්න ගමන් ඒකට code එකක් එනවා. ඒ code එක ගහලා තමයි ඔයාට account එකට log වෙන්න ඕන. හරි, පොඩි side note එකක් දාන්න තියෙනවා. ඔයාලා සාමාන්‍යයෙන් එක එක offers දෙන හින්දා එක එක කාලවලට එක එක SIM මාරු කරනවා ඇති. ඒ වගේම email address කීපයක් භාවිත කරනවා ඇති. නමුත් ඔයාලගේ professional life එකට permanent number එකක් සහ email address එකක් අනිවාර්යෙන් තියාගන්න. හරි, ඊළඟට පහළ drop down එකක් තියෙනවා. ඒකෙදි I am a citizen කියන එක තෝරන්න. ඊළඟට පහළ තියෙන එයාලගේ නීති සහ රෙගුලාසි වලට එකඟ වෙනවා කියන ටික එක දාලා register now click කරන්න. ඔයාලා කලින් ගහපු mobile number එකට code එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ code එක මෙතෙන්ට ගහලා active your account කියන එක click කරන්න. ඊළඟට ඔයා කලින් දාපු නමත් එක්ක ඔයාට welcome message එකක් ඇවිල්ලා තියෙනවා. ඒක okay කරන්න. ඊළඟට තියෙනවා GCE A level 2022 කියලා. ඊට පහලින් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ඔයාලා රජයේ පාසලක ඉගෙන ගන්න මේ පෞද්ගලික අයදුම්කරුවෙකු විදිහට විභාගයට අයදුම් කිරීම සපුරා තහනම් කියලා. එහෙම අයදුම් කරොත් ඔයාලට පස්සේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙයි. ඒ නිසා කරුණාකරලා ඔයාලා පාසල් අයදුම්කරුවෙක් නම් මේ විදිහට අයදුම් කරන්න එපා. ඒතර ඔයාලා මේ විදිහට අයදුම් කරන්න නම් ඔයාලගේ පාසලේ අස්ත්‍රීම සහතිකය අරගෙන තියෙන්න ඕන. ඒතර ප්‍රශ්නයක් එනවා කවදටද ගන්න ඕන මේක ඇප්ලයි කරලා ගත්තට කමක් නැද්ද කියලා.
මම ගොඩක් YouTube channel වල දැක්කා apply කරලා අස්සීම ගත්තට කමක් නැහැ කියලා තිබ්බා. තවත් සමහර අය වගේ exam එක ලියලා ගත්තට කමක් නැහැ කියලා තිබ්බා. එතකොට මොකද්ද මේකේ හරියටම ඔයාලා කරන්න ඕන? හරි විභාග දෙපාර්තමේන්තුවෙන් දාලා තියෙන විදිහට රජයේ පාසලක ඉගෙන ගනිමින්ම පෞද්ගලික අයදුම්කරුවෙකු ලෙස විභාගයට අයදුම් කිරීම හෝ පෙනී සිටීම සපුරා තහනම් වේ. එතකොට මේකෙදි පැහැදිලිව විභාගයට අයදුම් කිරීම කියන එක කියලා තියෙනවා. එතකොට කට්ටියට තර්ක ගන්න පුළුවන් ඔය අයදුම් කරපු දින ඔය ආශ්‍රමයේ සාතිය ගත්ත දිනත් එක්ක චෙක් කරන්නේ නැහැ කියන එක. ඔව් ඇත්තටම එහෙම චෙක් කරන්න නැති වෙයි. නමුත් මොකක් හරි ගැටලුවක් ඇති වුණ අවස්ථාවක ඔයාලට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා මම රෙකමන්ඩ් කරන්නේ මේක ඇප්ලයි කරන්න කලින් ඔයාලා ආශ්‍රමයේ සාතික අරගෙන තියාගන්න. හරි මෙතනත් දාලා තියෙනවා ක්ලෝසින් ඩේට් එක 19 වෙනිදා කියන එක. ඊළඟට පහළ ඉන්ස්ට්‍රක්ෂන් කියලා බටන් එක ප්‍රෙස් කරන්න. වෙබ්සයිට් එකේ දාලා තිබු විස්තර ටික මෙතනින් ඔයාලට කියව ගන්න පුළුවන්. සමහර ලාට ෆෝන් වලදී එහෙම මෙතනින් කියවන්න යද්දී බ්‍රවුසර් එක ක්‍රෑෂ් වෙලා ඔයාලට ආපහු ලොග් වෙන්න එහෙම වෙයි. ඒ නිසාම තමයි මම කලින් විස්තර ටික දාලා තිබ්බේ. මෙතනදී නෙක්ස්ට් කරගන්න. හරි මෙතනදී ඔයාගේ පෞද්ගලික විස්තර ටික පුරවන්න තියෙන්නේ. මුලින්ම ටයිටල් එක දාන්න තියෙනවා. මම මේකෙදි මිස්ටර් කියන එක සිලෙක්ට් කරනවා. ඊළඟට ෆුල් නේම් එක දාන්න තියෙනවා. ඒකේ උදාහරණයක් තියෙනවා. අන්න ඒකේ විදිහට ඔයා පුරව ගන්න. ඊළඟට ඔයා කලින් දාපු ඔයාගේ ID නම්බර් එක තියෙනවා. ඒක ඔයාලට වෙනස් කරන්න බෑ. ඊළඟට උපන්දිනය දාන්න තියෙනවා. මම මේ විදිහට උපන්දිනය කැලෙන්ඩර් එකේ සිලෙක්ට් කරගන්නවා. ඊළඟට ස්ත්‍රී පුරුෂ භාවය, ඊළඟට ඊමේල් ඇඩ්‍රස් එක. ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරද්දී ඔයාලට ලොග් වෙන්න පුළුවන් පාස්වර්ඩ් තියෙන ඊමේල් ඇඩ්‍රස් එකක් ඇතුළත් කරන්න. ඊළඟට කලින් ඇතුළත් කරපු මොබයිල් නම්බර් එක ඇතුළත් වෙලා තියෙනවා. ඊළඟට ලෑන්ඩ්ලයින් නම්බර් එක ඇතුළත් කරන්න තියෙනවා. මම මෙතනදී ලෑන්ඩ්ලයින් නම්බර් එක ඇතුළත් කරගන්නේ නැහැ. හරි ඊළඟට ප්‍රයිවට් ඇඩ්‍රස්. මේකෙදී අදහස් කරන්නේ ඔයා දැනට ඉන්න තැන කියන එක නෙවෙයි, ඔයාගේ ස්ථීර පදිංචි ලිපිනය කියන එක. ඊළඟට ඔයාගේ නගරය ඇතුළත් කරන්න. ඊළඟට ඔයා පුරවපු විස්තර ටික හරියටම තියෙද කියලා බලන්න. එහෙම තියෙනවා නම් පහළ තියෙන next button එක press කරගන්න. ඊළඟට මෙතනදී ඇතුළත් කරන්න තියෙන්නේ ඔයා exam එක සඳහා ඉදිරිපත් වීමට බලාපොරොත්තු වෙන district එක සහ නගරය. හරි ඊළඟට ඇතුළත් කරන්න තියෙන්නේ ඔයා කීවෙනි වරටද විභාගය සඳහා පෙනී සිටින්නේ කියන එක. සමහර අයට මෙතනදී ගැටලු තියෙනවා. උදාහරණයක් විදිහට ඔයා තුන්වෙනි වර විභාගය සඳහා ආයුම් කරලා එක විෂයක් සඳහාවත් පෙනී සිටියේ නැත්නම් ඔයා මෙතනදී මේ පාර දාන්නත් ඕන තුන්වෙනි වාරය කියලා. හැබැයි ඔයා ඒකෙදි එක විෂයක් හරි ලියලා තියෙනවා නම් ඔයාලට මෙතනදී දාන්න වෙන්නේ 4 වෙනි වාරය කියලා. හරි ඒ වගේම තවත් කට්ටිය අහනවා A level විභාගේ ලියන්න පුළුවන් 3 පාරද කියලා. එහෙම එකක් නෑ. ඔයාට අවශ්‍ය වාර ගණන් ලියන්න පුළුවන්. නමුත් විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා වාර 3ක් පමණයි සලකා බලන්නේ. හරි ඔයා විශේෂ අවශ්‍යතාව තියෙන කෙනෙක් නම් මෙතන yes කියන ටික් එක දාලා ඒ අදාළ විස්තර ටික පුරවන්න. මම මෙතනදී no කියන ටික් එක දාලා next කරගන්නවා. හරි ඊළඟට ඔයාගේ විෂයන් ටික ඇතුළත් කරන්න තියෙන්නේ. ඒකෙදි මුලින්ම මාධ්‍ය ඇතුළත් කරන්න තියෙනවා. මම මේකේ සිංහල කියන එක ඇඩ් කරගන්නවා. ඊළඟට ඔයාගේ විෂයන් නිවැරදිව ඇතුළත් කරන්න වග බලා ගන්න. ඊළඟට ඒ අදාළ විෂයන් ඉදිරියෙන් ඔයාගේ මාධ්‍ය ඇතුළත් කරන්න තියෙනවා වෙනම. ඒකත් නිවැරදිව ඇතුළත් කරන්න. ඔයා පොදු පරීක්ෂණය සහ ඉංග්‍රීසි සඳහා පෙනී සිටීමට බලාපොරොත්තු වෙනවා නම් ඒ ඉදිරියෙන් yes කියලා දාන්න. ඒ වගේම පොදු පරීක්ෂණයේ මාධ්‍ය ඇතුළත් කරන්න. ඔයා නිවැරදිව සබ්ජෙක්ට් එක ඇතුළත් කරගත්තා නම් දකුණු පැත්තේ ඉහළින් සබ්ජෙක්ට් ස්ට්‍රීම් කියන එක යටතේ ඔයාගේ අංශය නිවැරදිව පෙන්නයි. දැන් මෙතනදී මට අනුව ෆිසිකල් සයන්ස් කියලා පෙන්වන්නේ. ඒ කියන්නේ ගණිත අංශය. ඒ වගේම ඊට පහළින් පේමන්ට් කියන එක යටතේ ඔයාගේ විය යුතු ගාස්තුව දක්වලා තියෙනවා. හරි ඊළඟට පහලින් දක්වලා තියෙනවා ඔයා සබ්මිට් බටන් එක ප්‍රෙස් කරාට පස්සේ විභාග දෙපාර්තමේන්තුවේ නීති සහ කොන්දේසි වලට එක වෙනවා කියලා. ඊළඟට පහළ සබ්මිට් බටන් එක ප්‍රෙස් කරන්න. ඊළඟට විභාග ගාස්තු ගෙවන ස්ථානයට එන්නේ. ඒකේ බටන් එකක් තියෙනවා. ඔයාට අවශ්‍ය නම් ඔයාගේ ඇප්ලිකේෂන් එක රීසෙට් කරගන්න පුළුවන්. ඒ වගේම පහළ පේමන්ට් මෙතඩ් කියලා තියෙනවා. ඔයා ක්‍රෙඩිට් කාඩ් එක භාවිත කරලා නම් මේ වස්තු ගෙවන්නේ pay by credit debit card කියන ක්ලික් කරන්න. මුලින්ම කාඩ් එකේ නම්බර් එක ඇඩ් කරන්න. ඊළඟට expire month and year එක ඇඩ් කරන්න. කාඩ් හෝල්ඩර් නේම් එක ඇතුළත් කරන්න. ඊළඟට security code එක කාඩ් එක පිටපස්ස සහ අංක 3ක ඉලක්කමක් තියෙනවා. අන්න ඒක ඇඩ් කරලා pay now කියන ක්ලික් කරන්න. මේ සඳහා ඔයාගේ කාඩ් එකේ online payment පහසුකම සක්‍රිය කරලා තිබීම අත්‍යවශ්‍ය වෙනවා. හරි ඊළඟට බලමු post office එක කරා මේ ගාස්තුව කොහොමද ගෙවන්නේ කියලා. ඒකට pay by postal department කියන ක්ලික් කරන්න. ඊළඟට මේ විදිහට නම්බර් එකක් පෙන්නයි. මේ නම්බර් එක post office එකට දීලා ඔයාට ඔයාගේ ගාස්තුව ගෙවීමේ හැකියාව තියෙනවා. ඔයා ගාස්තුව ගෙවුවට පස්සේ මේ විදිහට payment pending කියලා වෙලා තිබ්බොත් ඔයාගේ ගාස්තුව ගෙවපු එක තාම confirm වෙලා නැහැ. ඒක කළා ගියාට පස්සේ ඔයාට payment successful කියලා වෙලා තියෙයි. ඒ page එකේ දකුණු පැත්තේ උඩින්
download A level exam 2022 application කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා download කරගන්න. මේ වගේ application එකක් තමයි ඔයාලා download කරගන්න ලැබෙන්නේ. මේ application එක ඔයාලා පරිස්සම් කරලා තියාගන්න ඕන. පුළුවන් නම් මේකේ photocopy එකක් ගහලා ළඟ තියාගන්න. මේ විදිහට තමයි A level exam එකට apply කරන්නේ. apply කරා වගේම ඔයාලා හොඳට පාඩම් කරන්න. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.